මේ දවස්වල රටේ පවතින මේ අධි උද්දමනකාරී තත්ත්වයක් එක්ක ගෙයක් හදාගන්න එක ටිකක් ලෙහෙසි පහසු කාර්යයක් නෙවෙයි. I think මේ බිල්ඩින් මැටීරියල් වල ගණන් බොහොම සැලකිය යුතු මට්ටමකින් ඉහළ ගිහිලා තියෙන නිසා ගොඩක් අය හොයනවා මේ ගෙවල් හදන්න ඉතා පහසු ක්‍රම මොනවද නැත්නම් වියදම් අඩු ක්‍රම මොනවද කියලා. ඉතින් මෙන්න මේ නිසාම මම පහුගිය වීඩියෝ එකෙන් ඔයගලන්ට අරගෙන ආවා සම්පීඩිත ස්ථායි කාරක පස් ගඩොල්. එහෙම නැත්නම් ඉකෝ බ්‍රික්ස් සම්බන්ධව කොහොමද මේ ඉකෝ බ්‍රික් එකක් හැදෙන්නේ? මේකේ ප්‍රමිතිය කොහොමද? දරා ගැනීමේ ශක්තිය කොහොමද? මේ වගේ දේවල් ටිකක් ඔබට අරගෙන ආවා. මේ බ්‍රික්ස් හදන තැනකට ඔබව එක්කගෙන ගිහිල්ලා. ඉතින් මේ වීඩියෝ එක බලපු නැති කවුරු හරි ඉන්නවනම් මම මේ උඩින් කාඩ් එකක් විදිහට දාන්නම්. ඒකට ගියාම ඔබට මේ වීඩියෝ එකත් බලන්න පුළුවන්. ඒ වගේමයි මීට කලින් වතාවල් කිහිපයක් මම වීඩියෝස් අරගෙන ආවා මේ විදිහට මේ ස්ථායිකාරක පස් ගඩොල් වලින් නිවාස ඉදිකිරීම සම්බන්ධව මේ නිවාස ඉදි කරන තැන් වලට ගිහිල්ලා ඒකේ මගේ මිත්‍රයෙක් ගෙයක් හදන තැනකට ගිහිල්ලා ඒ ගෙයි සම්පූර්ණ ඔබට වීඩියෝ එකක් අරගෙන ආවා. ඒ වීඩියෝ එක බලපු නැති කවුරු හරි ඉන්නවා නම් ඒකත් මම මේ උඩින් දාන්නම්. මොකද මේ කාලය ඇතුළත ගොඩක් අය මේ සම්බන්ධව හොයන නිසා ඔයගලන්ට මේ දේවල් වැදගත් වෙයි කියලා මම හිතුවා. ඉතින් මේ විදිහට මේ දේවල් සම්බන්ධව තොරතුරු හොයාගෙන යද්දි ගොඩක් අය කමෙන්ට් කරලා ඇහුවා මේ ඉන්ටර්ලොක් ගල් එක උඩ එක තිබ්බහම මේ ගේ ශක්තිය කොහොමද? මේවා කැඩෙන්නේ නැද්ද? මේ වගේ ප්‍රශ්න. ඉතින් මේ ගොඩක් අයට ප්‍රශ්න තිබුණේ මේ ගල් එකකින් එක ලොක් වුණාට මේවා බිත්තියට හයියෙන් ගැහුවොත් බිත්තිය පෙරලෙයිද වගේ ප්‍රශ්න. ඉතින් එහෙම වෙන්නේ නැහැ. ඒකට හොඳම උදාහරණයකුත් එක්ක තමයි අද වීඩියෝ එක ඔබට පෙන්වන්න හදන්නේ. මේක හැබැයි මේ ඉකෝ බ්‍රික් සම්බන්ධව කතාවක් නෙවෙයි. මේක සම්පූර්ණයෙන්ම සිමෙන්ති බ්ලොක් එකක්. එහෙම නැත්නම් සිමෙන්ති ගඩොලක්. මේ ගඩොල පාවිච්චි කරලා ඉතාමත් අඩු වියදමෙන් තාප්ප වගේ දේවල් බඳින්න පුළුවන්, බිත්ති බඳින්නත් පුළුවන්, කිසි ගැටලුවක් නැහැ. ඇත්තටම මේ වීඩියෝ එක ඉන්දියාවේ වීඩියෝ එකක්. ඉන්දියාවේ කොහොමද මේ ඉන්ටර්ලොක් තාක්ෂණය පාවිච්චි කරලා මේ ගොඩනැගිලි ඉදිකිරීම කර්මාන්තය කරන්න කියන එකට පොඩි උදාහරණයක් තමයි මම ඔබට පෙන්වන්න හදන්නේ. ඒ වගේමයි මේ බ්ලොක් එක හදන්නේ කොහොමද කියන එකත්. නැත්නම් සාමාන්‍යයෙන් සිමෙන්ති ගඩොලක් හදන ආකාරයට වඩා ටිකක් වෙනස් ආකාරයකට තමයි මේ වැඩේ කරන්න වෙන්නේ. ඉතින් යම් යන්ත්‍ර සූත්‍ර කිහිපයක් ඕන මේ බ්ලොක් ගල් හදනවා නම්. ඒ වගේමයි මේ ඉන්ටර්ලොක් ඇතුලේ මොනවද කරන්න පුළුවන් මොනවද බැරි කියන දෙයට ඔබට යම් අවබෝධයක් ලබා ගන්න පුළුවන්. මොකද අර කමෙන්ට් වල අහපු ප්‍රශ්නත් එක්ක මම හිතුවා මෙන්න මේ ඉන්ටර්ලොක් සම්බන්ධව මේ වීඩියෝ එක ඔබට අරගෙන ආව නම් ඔබට ගොඩක් වටිනවා කියලා. ඉතින් ඒ හින්දා තමයි අද වීඩියෝ එක මේ විදිහට අරගෙන එන්නේ. මතක ඇතුව හොඳින් මතක තියාගන්න මේ වීඩියෝ එක මම දැකපු දෙයක් නෙවෙයි. ඇත්තටම මට මගේ මිත්‍රයෙක් කියවපු තොරතුරක්. ඉතින් මම ඔබට පෙන්වන්න තීරණය කළා. මේක ඉන්දියාවේ දැනට ක්‍රියාත්මක වෙනවා. ඉතින් ඉන්දියාවේ මේ වගේ බ්ලොක් ගල් නිෂ්පාදනය කරලා මේ තාප්ප සාමාන්‍යයෙන් මේ විදිහට තාප්පයක් බඳින එකක් තමයි අද ඔබට මම පෙන්වන්නේ. එතකොට මේ සාමාන්‍ය වියදමට වඩා 140ක් විතර මේ වියදම අඩු කරගන්න පුළුවන්. කපරාරු අවශ්‍ය වෙන්නේ නැහැ. බදාම අවශ්‍ය වෙන්නේ නැහැ. මේ ගල් එකින් එක අඩු කරලා තමයි මේ අද පෙන්වන වීඩියෝ එකේ කොහොමද මේක කරන්න කියලා තියෙන්නේ. මේ වීඩියෝ එක බලලා කෙනෙක් මගෙන් ප්‍රශ්න කරන්න පුළුවන් කොහොමද මේ සිමෙන්ට් බ්ලොක් එකක් පරිසර හිතකාමී වෙන්නේ කියලා. ඇත්තටම අපිට 100%ක් ඒ විදිහට යම් දේවල් වල අනන්තයට යන්න බෑ, අන්තයට යන්න බෑ. ඉතින් ඒ නිසා අපිට පුළුවනි යම් ප්‍රමාණයකින් අපි මේ ස්වාභාවික සම්පත් භාවිතා කිරීම අවම කරන්න. මෙන්න මේක පදනම් කරගෙන තමයි අද මේක පෙන්වන්නේ. එතකොට මේ විදිහට මේ ඉදිකිරීම කරනකොට යම් ප්‍රමාණයකින් අපි ස්වාභාවික සම්පත් භාවිතා කිරීම අවම කිරීමකට ලක් කරන්න පුළුවන්. එහෙමනම් අපි යමු වීඩියෝ එකට යන්නට කලින් වෙනදා වගේ මතක් කරන්න ඕනේ channel එකට ඔබ අලුත් කෙනෙක් නම් subscribe button එකත් ඔබලා channel එකත් එක්ක දිගටම රැඳිලා ඉන්න කියලා ආරාධනා කරනවා. මොකද මේ වගේ පරිසර හිතකාමී නව දේවල් සහිත වීඩියෝ මම දිගටම අරගෙන එන නිසා. ඒ වගේම වීඩියෝ එක බලලා හොඳයි නම් කමෙන්ට් එකක් දාන්න, like එකක් දාන්න. තව කෙනෙකුට බලන්න share කරන්නත් අමතක කරන්න එපා. එහෙමනම් අපි යමු වීඩියෝ එකට.
ඔබ දැක්කේ ඉන්ටර්ලොක් තාක්ෂණය භාවිතා කරලා කොහොමද ඉදිකිරීම් ශාස්ත්‍රයේ නවීන දේවල් කරන්න කියලා. ඉතින් අපේ අසල්වැසි රටෙන් තමයි මේ වීඩියෝ එක හම්බුනේ. ඒක අමතක කරන්න එපා. මොකද නැත්තම් කමෙන්ට් කරලා මගෙන් අහයි මේක ගන්න තියෙන්නේ කොහෙන්ද කියලා. මේක මම ඇත්තටම පෙන්වන්න ප්‍රධාන හේතුව තව කෙනෙකුට පුළුවනි මේක දැක්කහම යම් ව්‍යවසායකයෙකුට මේ සම්බන්ධව ක්‍රියාත්මක වෙනවා නම් තමන්ගේ ව්‍යාපාරයක් විදිහටත් මේ දේ පටන් ගන්න. බලන්න බොහොම අපූර්වට මේ gadol අඩු කරගෙන යනවා. ඉතින් බදාම යන්නේ නැහැ. ඒ වගේමයි කම්කරු ශ්‍රමයත් ඉතාමත් අවම මට්ටමකින් කරන්න පුළුවන්. මේ gadol සම්පූර්ණයෙන්ම කම්ප්‍රෙස් කරලා තියෙන්නේ. ඒ හින්දා ඉතාමත් සවිශක්තිමත් බව තියෙනවා. හැබැයි ඊළඟට ප්‍රශ්නේ මේ gadol හදන්නේ කොහොමද කියලානේ. අන්න ඒකට තමයි මේ උත්තරේ. ඊළඟට බලන්න දැන් පෙන්නන්නම් මම ඔබට කොහොමද කර්මාන්ත ශාලාවක් තුල මේ gadol හැදෙන්නේ කියලා. ඇත්තටම කර්මාන්ත ශාලාවක් නෙවෙයි සාමාන්‍ය පොඩි වැඩපළක් ලංකාවේ තියෙනවා වගේම බ්ලොග්ගල් වැඩපළක් පොඩි යන්ත්‍ර සූත්‍ර ප්‍රමාණයක් තමයි මේ සඳහා භාවිතා කරන්නේ. ඉතින් අපි ඒකත් බලමු.
ඔබ දැක්කේ ඉදිකිරීම ශාස්ත්‍රයේදී නවතම විදිහකට ඉන්ටර්ලොක් තාක්ෂණය පාවිච්චි කරන්නේ කොහොමද කියලා. මේක සමහර විට සමහර කෙනෙක් දන්නවා ඇති නොදන්න අයගේ දැන ගැනීම පිණිස තමයි බොහෝ විට මම මේ වීඩියෝ අරන් එන්නේ. ඉතින් ඔබට හිතන දේ කමෙන්ට් කරන්න. එහෙමනම් මේ වගේ තවත් වටින වීඩියෝ එකක් එක්ක තවත් දවසක හම්බෙන බලාපොරොත්තු වෙමි. මම ගිහිල්ලා එන්නම්. ගිහිල්ලා එන්න කලින් මතක් කරන්න ඕන මේ වීඩියෝ එක දැකලා කෙනෙකුට හිතුණා නම් මේ විදිහේ ව්‍යාපාරයක් පටන් ගන්න ඒක තමයි මගේ අරමුණ. අපේ පරිසරයට සමාජයට යම් යහපත් දෙයක් සිද්ධ වෙයි කියලා මම බලාපොරොත්තු වෙනවා. මේ වීඩියෝ එක මගේ එකක් නෙවෙයි. මේක ඉන්දියාවෙන් මට ලැබුණු වීඩියෝ එකක්. ඉතින් ඉන්දියාවේ මේ ගල් නිෂ්පාදනය කරන්නේ කොහොමද සහ ඒ මැෂිනරි සම්බන්ධව තමයි ඔබට යම් අවබෝධයක් එන්න ඇති කියලා හිතනවා. ඉතින් ඊළඟ දවසේ මේ වගේ තවත් වටින කියන වීඩියෝ එකක් එක්ක ඔබව හම්බෙන බලාපොරොත්තු වෙමින් මම ගිහිල්ලා එන්නම්. මම මధుර නානායක්කාර.